එහෙනම් මේ හැමෝටම සුබ දවසක් කියලා පටන් ගන්නවා. මේ මම අද පොඩි තවත් පුංචි ෆොටෝෂොප් ටියුටෝරියල් එකක් කරත් හොඳයි කියලා හිතුවා. දැන් මේ මගේ හිත අතර ඉම්රාන් මල්ලිගේ ප්‍රොෆයිල් එකේ තියෙන මෙන්න මේ ෆොටෝ එක. හොඳද? එතකොට මේ කන්ටෙන්ට් එකේ තියෙන එක ගැන මම වැඩි කමෙන්ට් නොකර ඉන්නම්. දැන් ඇත්තට මේ ෆොටෝ එකේ ඔරිජිනල් ෆොටෝ එක තියෙන මේක. හරි. මේක තමයි මේ මුලින්ම මට හම්බුණ ෆොටෝ එක. හරි. එතකොට මේක එඩිට් කරා මෙන්න මේ වගේ වෙන්න. හොඳද? එතකොට මම දැන් කියලා දෙන්න හදන්නේ මේ වගේ බොහොම සරල එඩිට් එකක් කරන්නේ කොහොමද කියලා. හරි. එහෙනම් වැඩේ කරන්නේ මෙහෙමයි. මම කියලා දෙන්න. රයිට්. මම දැන් මේ ෆොටෝ එක දා ගන්නවා Photoshop වලට. හරි. ඔන්න මම දැන් Photoshop වලට දාගෙන තියෙනවා මේක. දාගෙන මම මුලින්ම මේ අන්ලොක් කරගන්නවා. ඩබල් ක්ලික් කරා අන්ලොක් කරනවා. පුරුදුදක් විදිහට ලේයර් එකේ බෑකප් එකක් තියාගන්න ඕන. හොඳේ. කොහොමද අපි ලේයර් එකේ ඩුප්ලිකේට් එකක් ගන්නෙ? අපිට පුළුවන් රයිට් ක්ලික් කරලා ඩුප්ලිකේට් ලේයර් යන්න පුළුවන්. එහෙම නැත්නම් ලේසිම වැඩේ තමයි ෂෝට්කට් එක Control J. හොඳේ. Control J වලින් මට පුළුවන් ලේයර් එකේ ඩුප්ලිකේට් එක දාගන්න පුළුවන්. හොඳේ. මම දැන් ඊට පස්සේ කරන්නේ මේ උඩ ලේයර් එකේ ඩුප්ලිකේට් ලේයර් එකේ මම මෙන්න මේ ටික මේ තියෙන ටික මකන්න ඕනේ. මේ බස් එකෙන් බහිනකොට කියලා කතන්දරයක් තියෙන ඒ ටික මකන්න ඕන. හරිද? ඉතින් ඕක මකන්න පුළුවන් විදි කීපයක් තියෙනවා. මම පොඩ zoom කරගන්නවා. මකන්න පුළුවන් විදි කීපයක් තියෙනවා. මේ අපේ හිත අතර ඉම්රාන් මල්ලි මකන්නේ මෙහෙමයි. දැන් අපිට පුළුවන් මෙන්න මේ clone stamp tool එක අරගෙන ටිකක් පොඩි brush එකක් දාගෙන මේ alt ඔබලා ඒ මකන්න ඕන තැනට කිට්ටු තැනක් ක්ලික් කරලා එතකොට මෙතන මේ කලය ගෙනවා එකට. හරිද? මෙහෙම මකන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ එහෙමත් පුළුවන්. මම නම් මේ වගේ වැඩකදී උත්තර දඟලන්නේ නැහැ. කෙලින්ම brush tool එක ගන්නවා shortcut එක B ගහලා. හොඳේ. මේ brush tool එක කරන් පොඩ්ඩක් කොහොම ලොකු කරගෙන මේ brackets enter කර වම් පැත්තේ ඉන්නේ. ඊට පස්සේ I එක ඔබලා මේ මකන්න ඕන තැන කිට්ටුව දින පාටක් ගන්නවා. හොඳේ. අරගෙන brush tool එක ආය කරන shortcut එක B ගහලා අරන් brush tool එකෙන් පාට කරනවා. ඔක ලේසි ඉතින්. හරි මේ වගේ plain background එකක් තියෙන තැන් වල ඔය වැඩේ කරන්න පුළුවන්. හරි. I එකේ බුවා කිට්ටුව දින පාටක් ගත්තා brush එකෙන් පාට කරා. මේ වැඩේ කරන්න පුළුවන් මේ වගේ මේ අර සිමිලර් බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙන තැන් වලට මේ වගේ වැඩේ කරන්න පුළුවන්. හැබැයි ඔය කම්ප්ලෙක්ස් බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙන තැන් වල මේ වැඩේ කරන්න බෑ ඇත්තටම. එහෙම වුණොත් තමයි අර clone stamp tool එකෙන්ම යන්න වෙන්නේ. ඒ වගේ tool එකකින් යන්න වෙන්නේ. healing brush එකෙන් හරි මේ එහෙම කරන්න වෙනවා. හොඳේ. හරි. මම දැන් මේක මකා ගන්නවා. කන්නේ ලොකු හානියක් නැහැ. ඉතින් brush එකේ size එක ඕන විදිහට ලොකු පොඩි කරගන්න පුළුවන්. ගැටලුවක් නැහැ. මේ මම ඉතින් මේ ගොඩාක්ම ස්ටිව්ම කරන්නේ නැහැ. ටක් ගාලා වැඩේ පෙන්වන්න ඕන ඉඳන් මේ කරන්නේ. නැත්නම් ඊට වඩා පරිස්සමෙන් තව කරන්න පුළුවන්. brush එකේ size එක පොඩ්ඩක් ලොක් කරා. I ගහන්නේ අර මේ ink dropper tool එකට. එතකොට ඒ ඕන තැන කලයක පික් කරා. B ගහලා brush එක ගත්තා. පාට කරා. ඒ කිට්ටුව තියෙන පාටක් ගන්න හැම වෙලේම පරිස්සම් වෙන්න. මේක අර සුදු පාටින්ද වැඩේට ලේසි කරගන්න. හරි. control බිඳුව ගැහුවාම full screen එනවා. හොඳේ. right. දැක්කනේ. ඉතින් සරල වැඩක් කරේ. හරි. ඉතින් ඊට පස්සේ අපේ දැන් අරකේ මොකද්ද තියෙන්නේ? මෙන්න මේකනේ. නේ? දැන් සිංහලෙන් ගහන්න ඕන එක මම ටක් ගාලා ටයිප් කරලා ගන්නවා. හොඳේ. සිංහල ටයිප් කරලා මම පාවිච්චි කරන්නේ මෙන්න මෙයා. UCSC English translator එක. හරි. හරි. ඔන්න ටයිප් කරලා ගත්තා. හරිද? ඉතින් කන්ටෙන්ට් එක ගැන වැඩි හිතන්න බෑ මේ ගහපු එක ගැන. ඕක හුදෙක් විනෝදේ පිණිස කරපු එක. මේ හරි. දැන් ඕක මේ Unicode වලින් මේ යටින් සිංහල ටයිප් කරලා තියෙන්නේ. ඕක Photoshop වල ගනිද්දි කන්වර්ට් කරගන්න ඕන. හරි. කන්වර්ට් කරගන්න මම පාවිච්චි කරන මෙන්න මෙයා. Unicode to DL-Manel. හොඳේ.
දැන් අර ලින්ක් එකේ මම අර කෙලවර තිබ්බ T1 කියන එක මකලා මේ මෙතෙන්ට ආවා. හොඳයි. එතකොට මෙතනින් යනවා අපි දැන් හිටියේ මේකේ. හොඳයි. සිංග්ලිෂ් ට්‍රාන්ස් මෙන්න මේකේ. සිංහල Unicode කියන එකේ. දැන් යන්න ඕනේ Unicode to DL-Manel convert එකට. හොඳයි. එතෙන්ට ගිහිල්ලා මේ ටයිප් කරපු සිංහල ටික මෙතෙන්ට ගහනවා. දැන් මොකද වෙන්නේ? ඒක දැන් මේ කන්වර්ට් වෙලා තමයි ආවේ. හොඳද? මම මේ යට ටික කොපි කරලා ගන්නවා Photoshop වලට. දැන් මොකද කරන්නේ? ටෙක්ස්ට් ටූල් එක අරගෙන මෙතන අඳිනවා බොක්ස් එකක්. බොක්ස් එකක් ඇඳලා මෙතෙන්ට මේක පේස්ට් කරනවා. දැන් ෆොන්ට් එක ඔටෝමැටිකලි ආව මම ඊයේ දාලා තිබ්බ හින්දා. හරි. ෆොන්ට් එකේ කලර් එක චේන්ජ් කරනවා ටිකක් මම ගත්තා මේකට අර ඩාර්ක් මේ රෙඩිෂ් ගතියක් තියෙන ওই ෆොන්ට් එක තමයි ගත්තේ. මේ ෆොන්ට් එක AMS හිරු. හොඳද? මේ ෆොන්ට් එක AMS හිරු ෆොන්ට් එක සිංහල ෆොන්ට් එකක්. ඉතින් ඔය වගේ ෆොන්ට්ස් ගොඩක් තියෙනවා. හොඳද? මම ටිකක් අර හෑන්ඩ් රිටන් ස්ටයිල් එකේ ඉඳන් ෆොන්ට් එකක් තමයි මේකට පාවිච්චි කරේ. මේ ඔන්න ඔය වගේ. ඉතින් මේ ඕක දැන් ඉතින් අර අපට ඕන විදිහට මේ එහාට මෙහාට කරලා ප්ලේස් කරගත්තාම ලස්සනයි. හරි. ඊට පස්සේ තව එකක් තමයි මෙයා පොඩ්ඩක් අපි මේ කෙලවර ක්ලික් කරලා පොඩ්ඩක් මම මේ වගේ කරක ගන්නවා. හරි. මොකද දැන් මෙතන අපේ ඉම්රාන් මල්ලි මේක තියන් ඉන්නේ පොඩ්ඩක් ඇන්ගල් එකන්නේ. ඊට පස්සේ පොඩ්ඩක් මම ස්කේල් එක අඩු කරගන්නවා. මේ ස්කේල් එක අඩු කරද්දි මේ කෙලවර ක්ලික් කරලා මතක් කළාම shift එක ඔබාගෙන තමයි ස්කේල් ඩවුන් කරන්නේ. හොඳද? ඉම්රාන්ට මහන්සි වෙන්න බෑ කියනවා පල්ලෙහාට ගන්න. හරි. හරි. ඔන්න දැන් වැඩිම භාගයක් ඉවරයි. රයිට්? දැන් මොකද කරන්නේ? දැන් මෙන්න මේ අර කහපාට අපේ සහෝදර මේ විශ්වවිද්‍යාලේ ළමයින්ගේ මේ ගොඩක් පිකට් වෙන මෙන්න මේ ස්ටයිල් එක ඔයගොල්ලෝ දැකලා තියෙනවනේ මෙන්න මේ වගේ කහපාට බෑග්ග්‍රවුන්ඩ් එක තමයි ෆොන්ට් එක ලියවෙන්නේ. හරි? පෝස්ට් එක ලියන්නේ. හරි? ඒතර ඒ වගේ ස්ටයිල් එක තමයි දෙන්න හදන්නේ. මේ අලුත් ලේයර් එකක් ගන්නවා. අලුත් ලේයර් එකක් අරගෙන බ්‍රෂ් ටූල් එක ගන්නවා. හරි? බ්‍රෂ් ටූල් එක අරගෙන මම මේකට දාගන්නවා මෙන්න මේ වගේ පාටක්. කහ පාට වගේ පාටක් දාගෙන අපි මේ බ්‍රෂ් එකේ සයිස් එක පොඩ්ඩක් මම පොඩි කරගන්නවා. පොඩි බ්‍රෂ් එකක් ගත්තා හොඳයි. හරි. ඉතින් මේකට මේ හරිම කියලා විදියක් නැහැ. මම නිකන් මේ වගේ මේ අකුරු උඩ අඳිනවා. මේක නිකන් just a random strokes. හරි. දැන් ඔන්න ඇඳලා ඉවරයිනේ. දැන් මේ ලේයර් එකේ ලේයර් මෝඩ් එක දාන්න මල්ටිප්ලයි හරි ඩාකන් දාලා බලමු. දැක්කද? හරි. ලේයර් මෝඩ් එක ඩාකන් දැම්මේ. මල්ටිප්ලයි දැම්මොත් ටිකක් අර තව ඇක්චුවල් ගතිය ගන්න පුළුවන්. හරි. මං ආස ඇත්තටම මේ මල්ටිප්ලයි මෝඩ් එක දාන්න කැමතියි. හරි. ඔන්න ඔය වගේ. හොඳයි. ඉතින් මේක තව ඕනනම් තව ටිකර විසුරුවල මේ විසිරිච්ච ගතියට ගන්නත් පුළුවන්. හරි. ඉතින් ඕගොල්ලෝ මේ පොඩ එක්ස්පෙරිමන්ට් කරන්න පුළුවන්. තව ලේයර් එකක් අරගෙන ලේයර් එක නැත්තම් මුලින්ම මල්ටිප්ලයි දාලාම පටන් ගන්න පුළුවන්. හොඳයි. අරගෙන බ්‍රෂ් එකෙන් ඔය හරි. මේ පිට ගියා හරි කමන්නේ. හරි. මේ කලින් දැන් දාපු ලේයර් එක මේ තියෙන්නේ කලින් දාපු ලේයර් එක. හරි. ඉතින් බලලා සෙට් වෙන විදිහට වැඩේ කරන්න පුළුවන්. හරි. ඉතින් ඔන්න පොඩි ටෙක්නික් එකක් කියලා දුන්නේ මොකද්ද කරේ? තියෙන ඉමේජ් එක තියෙන ටෙක්ස්ට් කොටසක් අපි ඩිලීට් කරා මැකුවා. ඊට පස්සේ අලුත් ෆොන්ට් එකක් දැම්මා. සිංහල ටයිප් කරන්නට කියලා දුන්නා. ඊට පස්සේ ලේයර් එක උඩින් අපි අර වගේ ලේයර් එකේ හරියට මේ කොලේ ලියවිලා තියෙනවා වගේම පේන විදිහට අපි අර බෑග්ග්‍රවුන්ඩ් ස්ට්‍රෝක් ටිකක් දැම්මා. හරි මං හිතනවා මොනවා අලුත් දෙයක් ඉගෙන ගන්න නැති කියලා. දැන් මේක ටික ඇත්තටම මේ විනෝදයේ පිණිස කරපු එක. හරි මේ දයාබර මල්ලි කෙනෙක් අපේ ඉම්රාන් මල්ලි එයාට හදලා දුන්න එකක් මේක හිතලම හරි රයිට්. එතකොට මොන හරි ප්‍රශ්න තිබුණොත් අහන්න කමෙන්ට් කරන්න. I can always help. subscribe කරන්න අමතක කරන්න බෑ channel එකට. right? හරි. එහෙනම්
ජය වේවා.